හැමෝටම සුබ දවසක්. අද අපි අන්බොක්සිං එකට අරන් ඇවිල්ලා තියෙන්නේ ස්මාර්ට් CCTV කැමරා එකක්. දැරිය හැකි මිල සවිකර ගැනීම සඳහා ඉහළ තාක්ෂණික දැනුමක් සහිත කාර්මික ශිල්පියෙකුගේ සහායක් අවශ්‍ය නොවීම, කාලයට ගැලපෙන ස්මාර්ට් ෆීචර්ස් වගේ වාසි ගොඩක් නිසා වයර්ඩ් CCTV කැමරාවලට වඩා මේ කාලේ මේ වගේ ස්මාර්ට් CCTV කැමරා වඩාත් ජනප්‍රිය වෙලා තියෙනවා. SIM support සහ Wi-Fi support විදිහට ප්‍රධාන මාදිලි දෙකකින් මේ CCTV කැමරා අපිට වෙළඳ පොලේ දැක ගන්න පුළුවන්. Wi-Fi support CCTV කැමරාවක configuration වලට වගේම ඒ හරහා ලබා ගන්න දත්ත දුරස්ථව පරිශීලනය කරන්න කැමරා එක setup කරලා තියෙන පරිසරයේ on time Wi-Fi connection එක තිබීම අත්‍යවශ්‍ය කාරණයක්. මේ හින්දා කැමරා එක setup කරන නිවසේ හරි shop එකේ හරි Wi-Fi router එකක් නැත්නම් ඔයාට router එකක් මිලදී ගන්නත් සිද්ධ වෙනවා. ඒ වගේම Wi-Fi signal වල අස්ථාවරකම් හින්දා කැමරා ෆන්ක්ෂන් වලට යම් යම් බලපෑම් එල්ල කරන්න තියෙන හැකියාව තරමක් දුරට වැඩි. මේ අවාසි හින්දා Wi-Fi support CCTV කැමරා වලට වඩා SIM support CCTV කැමරා වඩාත් ජනප්‍රිය වෙලා තියෙනවා. කොහොම වුණත් මේ වාසිය අදාළ වෙන්නේ ඔයා එක කැමරාවක් පාවිච්චි කරන කෙනෙක් නම් විතරයි. කැමරා එකකට හෝ දෙකකට වඩා පාවිච්චි වෙනවා නම් එක් කැමරා වලට වෙනම SIM insert කරනවට වඩා Wi-Fi router එකකට කැමරා කිහිපයක් configure කරන එක වාසිදායක වෙන්න පුළුවන්. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ SIM support CCTV කැමරා එකක්. හරි. අපි මුලින්ම box එක බැලුවොත් උඩින් සඳහන් කරලා තියෙනවා IP කැමරා කියලා. IP කියන්නේ internet protocol කියලා. ඒ කියන්නේ කැමරා එකෙන් ලබා ගන්න දත්ත අන්තර්ජාලය හරහා පරිශීලනය කරන්න පුළුවන් පහසුකම මේකේ තියෙනවා. ඒ වගේම ඊට යටින් outdoor mini PTC dome machine කියලා සඳහන් වෙලා තියෙනවා. ඇත්තටම මේක outdoor වගේම indoor අවශ්‍යතා දෙකටම එක වගේ ගැලපෙනවා. එතකොට PTC කියන්නේ pan, tilt, zoom features අඩංගුයි කියලා. pan එහෙම නැත්නම් මේක left to right 355 degree rotate කරන්න පුළුවන්. tilt කියන්නේ up and down moving කරන්න පුළුවන්. ඒ වගේම zoom in and out පහසුකම සහිතයි. ඇත්තටම කැමරා කිහිපයක වැඩ එක කැමරාවකින් කරගන්න පුළුවන් පහසුකම අපිට සලස්වලා දීලා තියෙනවා කිව්වොත් නිවැරදි. ඒ වගේම box එකේ ඉස්සරහා බැලුවොත් මේකේ on if පහසුකම ඒ කියන්නේ open network video interface forum. සරලව තේරුම් ගත්තොත් මේ කැමරා එක on if standard එක තියෙන ඕනම brand එකක smart කැමරා එකක් හෝ ඒ ආශ්‍රිත device එකක් එක්ක combine කරලා පාවිච්චි කරන්න compatible වෙන විදිහට හදලා තියෙනවා. ඒ වගේම අපිට high definition quality videos කැමරා එක through බලන්න පුළුවන්. ඒ වගේම මේකේ audio in and out පහසුකම. ඒ කියන්නේ කැමරා එකට configure කරලා තියෙන smart phone එකකින් ඕනම දුරක ඉඳන් කතා කරන්නත් ඒක හරහා සවන් දෙන්නත් අපිට පහසුකම් සලසලා දීලා තියෙනවා. ඒ වගේම මේක Android සහ iOS කියන operating system දෙකටම compatible වෙන විදිහට design කරලා තියෙනවා. අපි මේ පැත්ත බැලුවොත් කැමරා එකේ special features සඳහන් කරලා තියෙනවා. මේකේ smart vision, automatic smart light පහසුකම තියෙනවා. අඳුරු අවස්ථාවකදී auto light up වෙන LED light system එකක් මේකේ තියෙනවා. easy install පහසුවෙන් සවි කරගන්න පුළුවන්. double way audio කලින් කිව්වා වගේ audio in and out කරන්න inbuilt microphone එකක් සහ inbuilt speaker එකක් මේකේ අඩංගු වෙලා තියෙනවා. artificial intelligence, moving detection, area detection, alarm push පහසුකම. ඒ කියන්නේ මේ කැමරා එකට ඉදිරියෙන් සිද්ධ වෙන චලනයන් හඳුනා ගැනීමේ හැකියාව කැමරා එකට තියෙනවා. ඒ වගේම කැමරා එක setup කරද්දී අපි ඒකට feed කරන information අනුව චලනයක් සිදුවෙන area එක හඳුනාගෙන එසැනින් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට පුෂ් නොටිෆිකේෂන් එකක් මාර්ගෙන් දැනුවත් කිරීම සිදු කරන්න පුළුවන් හැකියාව මේ කැමරා එකට තියෙනවා. හිතන්න ඔයා ගෙදර නැති වෙලාවක මේ මූවින් ඩිටෙක්ෂන් එක ඔන් කරලා තිබුණොත් ගෙදරට හොරෙක් පැනලා කැමරා එකට ඩිටෙක්ට් වුණොත් ඒ වෙලෙම නොටිෆිකේෂන් එකක් එවලා මේ ඒරියා එකේ හියුමන් මෝෂන් එකක් ඩිටෙක්ට් වුණා කියලා අපිට දන්වනවා. ඒ වගේම ඒ වගේ වෙලාවක අනතුරු නලාව නාද කරන්න පුළුවන් සයිරන් පහසුකමත් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේ මේකේ ස්ටෝරේජ් පහසුකම සඳහා micro SD කාඩ් එකක් ඉන්සර්ට් කරන්න පුළුවන්. කැමරා එක හරහා ස්මාර්ට්ෆෝන් එකට නොටිෆිකේෂන් ලබා ගන්න පුළුවන්. කලින් කිව්වා වගේ අපිට motion detection,
human trafficking, area detection, camera offline notification ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ SIM එකට strong consistent 4G signals ලබා ගන්න පුළුවන් විදිහේ antenna දෙකක් අඩංගු වෙලා තියෙනවා. අපි box එක open කරොත් මේ විදිහට main device එක බලා ගන්න පුළුවන්. main device එකටම attach වුණ double antenna දකින්න පුළුවන්. camera lens එක මෙතන තියෙනවා. අපි මේ විදිහට protection cover එක අයින් කරමු. මෙතන පහලින් LED light system එක අපිට දකින්න පුළුවන්. මේ පැත්තේ ස්පීකර් එක, ඒ වගේම මෙතන මයික්‍රොෆෝන් එක දකින්න පුළුවන්. අපි මේ කැමරා එකේ rotating dome එක මේ විදිහට පොඩ්ඩක් පහළට කළොත් මෙතන අපිට රබර් කවර් එකක් දකින්න පුළුවන්. ඔයාට මේක මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. එතකොට මෙතන SIM slot එක, ඒ වගේම මෙතන micro SD card slot එක දකින්න පුළුවන්. මේ ස්ලොට් එකට තමයි අපි SIM එක ඉන්සර්ට් කරගන්න ඕන. මේ ස්ලොට් එකට අපි මෙන්න මේ විදිහට SIM එක ඉන්සර්ට් කරගන්න ඕන. ඒ වගේම කැමරා එක බිත්තියකට සවි කරගන්න අවශ්‍ය විදිහට සකස් කරලා තියෙනවා. ඒකට ඕන කරන ඇන සහ වෝල් ප්ලග් බොක්ස් එකේ දකින්න පුළුවන්. අපිට මේ විදිහට වයර්ස් දෙකක් දකින්න පුළුවන්. මේ තියෙන රීසෙට් බටන් එක. ඒ වගේම මේ තියෙන පවර් ඉන්පුට් කේබල් එක. මේ තියෙන්නේ කැමරා එකේ power adapter එක. තව අපිට box එකේ warning sticker එක, ඒ වගේම operation manual එක දකින්න පුළුවන්. අපි කැමරා එක setup කරගමු. මුලින්ම කැමරා එක මේ විදිහට power එකට සම්බන්ධ කරගන්නවා. දැන් power on කළාම අපිට flashing එකක් දකින්න පුළුවන්. දැන් device එක start වෙන අතරේ verification stages අපිට voice command මගින් දැනුවත් කරනවා. SIM card detection succeeded. Network connection succeeded. මේ විදිහට SIM detection, network connection, pan moving, tilt moving verify කරගන්නවා. දැන් ඔයාගේ smartphone එක කැමරා එකට connect කරගන්න ඕන. ඒකට ඔයා මුලින්ම කැමරා එක කන්ට්‍රෝල් කරන ඇප් එක App Store එකකින් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඒකට box එකේ හරි operation manual එකේ හරි තියෙන මෙන්න මේ QR code එක ස්කෑන් කරගන්න ඕන. දැන් තියෙන බොහොමයක් ස්මාර්ට්ෆෝන් වල කැමරා ඇප් එක QR code ස්කෑනින් පහසුකම එක එන නිසා ඔයාට කරන්න තියෙන්නේ කෙලින්ම ඔයාගේ කැමරා එක ඕපන් කරන්න විතරයි. මේ විදිහට QR code එක ස්කෑන් වෙලා අපිට URL එක අරන් දෙනවා. මේ URL එක ක්ලික් කරාම අපිට කැමරා එකේ ඇප් එක බලා ගන්න පුළුවන්. මම මේක already download කරලා තියෙන්නේ. මේ විදිහට ඇප් එක open කරලා මුලින්ම අපි ඇප් එකේ register වෙන්න ඕනේ. මේ විදිහට user agreement and privacy policy ටික් කරලා register now ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් country එක select කරලා ඔයාගේ email එක දෙන්න. ඊන් පස්සේ නැවත user agreement and privacy policy ටික් කරලා get the verification code එක ක්ලික් කරාම ඔයාගේ ඊමේල් එකට කෝඩ් එකක් ලැබෙනවා. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරලා පාස්වර්ඩ් එක සෙට් කරගන්න පුළුවන්. ඔන්න දැන් ඔයා රෙජිස්ටර් වුණ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මේ විදිහට ලොගින් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා කැමරා එකේ QR කෝඩ් එක ස්කෑන් කරගන්න ඕන. එතකොට මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. දැන් අපිට මේ play button එක ක්ලික් කරලා කැමරා එක through colored live feed එකක් අපිට අපේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. මේ පහළ තියෙන arrow keys වලින් කැමරා එක ඔයාට ඕන පැත්තකට rotate කරලා බලන්න පුළුවන් වගේම මෙතනින් zoom in and out කරන්න පුළුවන්. මේ ඉන්ටර්ෆේස් එකේ අපි කලින් විස්තර කරපු features අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන් විදිහට ලබා දීලා තියෙනවා. මෙතනින් වීඩියෝ ක්වොලිටි එක සකස් කරගන්න පුළුවන්. සවුන්ඩ් ක්ලික් කරලා කැමරා එක තියෙන තැන අවට සවුන්ඩ්ස් අපිට අහන්න පුළුවන් වගේම ඉන්ටර්කොම් ක්ලික් කරලා කැමරා එක තියෙන තැන ඉන්න අයට කතා කරන්නත් පුළුවන්. ඒ වගේම මෙතන තියෙන more icon එක ක්ලික් කරාම
අපි කලින් විස්තර කරපු පහසුකම් අපිට බලාගන්න පුළුවන්. අපිට අවශ්‍ය නම් motion detection enable කරගන්න පුළුවන්. සයිරන් එක මෙන්න මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට්ස්, ස්ක්‍රීන් රෙකෝඩ්ස් ගන්න පුළුවන්. නයිට් විෂන් එක අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. පර්සන් ට්‍රැකින් ක්ලික් කරලා කැමරා එක තියෙන තැන මිනිස්සුන්ගේ චලනයන් එක්කම කැමරා එක රොටේට් වෙන්න සලස්වන්න පුළුවන්. පර්සන් ට්‍රැකින් සහ පුෂ් නෝටිෆිකේෂන් වැඩ ගන්න විදිය බලන්න අපි පොඩි ට්‍රයල් එකක් කරලා බැලුවා. ඒ වගේම TF කාඩ් ක්ලික් කරලා අපි ඩිවයිස් එකට ඉන්සර්ට් කරලා තියෙන SD කාඩ් එකේ රෙකෝඩ් වෙන වීඩියෝස් බලන්න වගේම ඩිලීට් කරන්නත් පුළුවන්. අපි මෙන්න මේ විදිහට මේ ස්ක්‍රීන් එකෙන් බැක් වෙලා හෝම් ස්ක්‍රීන් එකට ගියොත් අපි දැනට ඇඩ් කරලා තියෙන කැමරා ස්ක්‍රීන්ස් අපිට වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒ එක එක කැමරා එක මේ විදිහට සයිලන්ට් කරන්න වගේම කිහිප දෙනෙක් අතර ෂෙයා කරන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම මෙසේජ් අයිකන් එක ක්ලික් කරලා අපිට මගහැරුණු මැසේජස් නොටිෆිකේෂන් බලා ගන්න පුළුවන්. මෙතන settings අයිකන් එක ක්ලික් කරලා device settings, SD card record settings වගේ දේවල් change කරගන්න පුළුවන්. overall ගත්තාම අද කාලෙක බලද්දි CCTV කැමරා එකක අවශ්‍යතාවය තියෙන කෙනෙකුට මේ CCTV කැමරා එක ගොඩක්ම හොඳ ඔප්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ කැමරා එක මිලදී ගන්න අවශ්‍ය නම් ඒ සම්බන්ධ සියලු තොරතුරු ලබා ගන්න පුළුවන් ලින්ක් එකක් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් තවත් මේ වගේ ඔයාගේ ගෙදරට, ෂොප් එකට, එදින්දා ජීවිතයට වැදගත් වෙන ගැජට්ස් වල රිවිව්ස් බලන්න ඔයත් කැමති නම් channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම ඔයාලගේ අදහසුත් comment section එකේ comment කරන්න. එහෙනම් නැවත හමු වෙන තෙක් සමුගන්නවා. බොහොම ස්තුතියි.